හයි ළමයි. ඉතින් මට අද පොඩි අබැද්දයක් වුණා ළමයි. මගේ නෝස් පීස් එක ගලවගෙන වැටුණා. ඉතින් ඒක ගත්ත තැනටම අපි ආයෙ ගියා. ඒකට ඕන කරාබු බෝලයක් ගන්න. ඉතින් අපි ගෝල්ඩ් හවුස් එකෙන් තමයි රත්තරන් බඩු ගන්න. එතන අපි දන්න ෂොප් එකක් තියෙනවා. ඉතින් අපි ඒකට තමයි ගියේ. ගොඩක් වෙලාවට අපි දෙන ජුවලරිස් ගන්න එන්නේ මෙතනට. ඒ වගේම අපේ වෙඩින් එකට අවශ්‍ය රින්ග් මේ හැමදේම ගත්තේ අපි ඒ ෂොප් එකෙන්. ඉතින් ඒ වගේ මේ ෂොප් එක ගැන කියන්න ඕනේ. ඒ ෂොප් එකේ ළමයි අමුතු වයිබ් එකක් තියෙන්නේ. හරිම පොසිටිව් වයිබ් එකක් තියෙන්නේ. ඒ වගේම එයාලා එක හදලා තියෙන්නේ හරිම කාම් විදිහට. ඇතුළ ගත්තත් ඇතුළ හරිම ලස්සනයි. ඒ වගේම එයාලගේ සර්විස් එක ගැන කියන්න ඕනේ. ඔන්න ඔය ඈතින් පේන ෂොප් එක. මෙන්න මේ වගේ වටපිටාවක් තමයි තියෙන්නේ. ඒ වගේම 100% ෆ්‍රෙන්ඩ්ලි සර්විස් එකක් තමයි එයාලා අපිට දෙන්නේ. ඊට පස්සේ වැඩෙත් කරගෙන අපි ආයි ගෙදර එන්න පිටත් වුණා. ඉතින් අපි දෙන්නත් එක්ක මේ විදිහට තමයි ආවේ. මම තව ලස්සන ටිකක් කැප්චර් කරගත්තා. ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. දවල්ට වගේ නෙමෙයි රෑට ඉතින් කොළඹ හරිම ලස්සනයි, නිස්කලංකයි. ඔය පේන්නේ මොකද්ද? නෙළුම් කුලුණත් පහු කරගෙන තමයි අපි එන්න පිටත් වුණේ. ඉතින් thank you so much මගේ වීඩියෝ එක බැලුවට. අපි තවත් ලස්සන වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. මාව අමතක නොකර ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. Thank you ළමයි. Bye bye.